ආයුබෝවන්. ඉතින් මේ අවුරුද්දේ 2026 අවුරුද්දේ පොසොන් උත්සවය වෙනුවෙන් ගාගිලන්දේ තරුණ සමිතිය කොල්ලෝ ටික එකතු වෙලා ලස්සන වැඩක් සංවිධානය කළා. ඒ තමයි පොසොන් උත්සවයට සමගාමීව පොසොන් කලාපයක් පවත්වනවා මේ සුන්දර ස්ථානයේ. ඉතින් මහියංගන අලුයටවල ගම් ප්‍රදේශයේ ගාගිලන්ද කියන ග්‍රාමයේ තමයි මේ පොසොන් තොරණ පවත්වන්නේ. ඉතින් ඔබට පසුකින් පේන්නේ මේ අපේ පොසොන් තොරණ වෙනුවෙන් ගමේ කොල්ලෝ ටික එකතු වෙලා ලහි ලහියේ පොසොන් තොරණේ වැඩ කටයුතු කරගෙන යන ගමන් තියෙන්නේ. ඒ වගේම තමයි අපිට මේ ලස්සන සුන්දර ස්ථානයේ විශේෂයෙන් මිහින්තල අනුරුවක් අපි පවත්වනවා. ඒ තමයි අපේ පොඩි අයට නැත්තම් පාසල් යන වයසේ අයට මිහින්තල අනුරුවක සුන්දර අසිරිය සුන්දර ප්‍රදේශයක තැනක ඉඳලා විඳ ගන්න තියෙන ඒ මතකයත් එක්ක තමයි අපි ඔබට තිළිණ කරන්න සූදානම් කරලා තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි, පොසොන් තොරණ සමගාමීව මිහින්තල අනුරුව තියෙනවා. ඊට පස්සේ කුසුම් බඳුන් වෙන්දේසිය තියෙනවා. ඒ වගේම සල්පිල් වෙන්දේසියක් තියෙනවා. සැන්ඩෝ සංදර්ශන තියෙනවා. ඒ විතරක් නෙවෙයි, පොඩි අයට විශේෂයෙන් ළමා ක්‍රීඩා රැසක් මෙම ස්ථානයේ පොසොන් තොරණට සමගාමීව පොසොන් කලාපය වෙනුවෙන් සංවිධායක මණ්ඩලය කරුණු රැසක් අංග රැසක් ඔබ වෙතට ගෙනෙන්නට සියලු කටයුතු මේ වෙනකොට සූදානම් වෙලා තියෙනවා. ඉතින් අපි මතක් කරනවා මේ පොසොන් කලාපය පවත්වන්නේ ගල්ගිලන්දේ ප්‍රථම වතාවට පොසොන් කලාපය පවත්වන්නේ. මේ වගේ තොරණ රාජයෙක් මෙම ස්ථානයට ගෙනලා පොසොන් කලාපය පවත්වන ප්‍රථම වතාවට. ඉතින් ආරාධනා කරන ප්‍රදේශවාසී සියලුම දෙනාට පොසොන් වන්දනා වෙනුවෙන් දැන්ම සැදී පැහැදී ඉන්නවා නම් පොසොන් කලාපය දැක බලා ගන්නට පොසොන් තොරන් නරඹන්නට යන්නට. ඉතින් ගල්කිලන්දටත් එන්න කියලා ආරාධනා කරන සුන්දර ගම් ප්‍රදේශයක මේ තියෙන පොසොන් කලාපය දැක බලා ගන්න එන්න කියලා. මේ අවුරුද්දේ 26 වෙනිදා ඉඳලා ලබන මාසේ 2 වෙනිදා වෙනකන් දිනපතා මේ පොසොන් තොරණ වගේම කුසුම් බඳුන් වෙන්දේසිය, සල්පිල් වෙන්දේසිය, මිහින්තල අනුරුව, සැන්ඩෝ සංදර්ශන, ඒ වගේම ළමා ක්‍රීඩා, විනෝද ක්‍රීඩා ගොඩක් එක්ක අලුත් අත්දැකීමක් සියලු දෙනාට විඳ ගන්නට පුළුවන්. මෙම සුන්දර පරිසරයට ආවොත් එහෙම ගල්ගිලන්ද. ඉතින් ගමන් මාර්ගය ගැන කිව්වොත් එහෙම මහියංගනේ ඉඳලා දියුලු මාර්ගයේ හෙබරව මංසන්ධිය පහු කරලා තව කිලෝමීටර් 2ක් එනකොට ඔයාලට පුළුවන් දැක ගන්න සුන්දර ගම් ප්‍රදේශයක තියෙන පොසොන් තොරණ. ඉතින් ආරාධනා කරනවා. 26 වෙනිදා ආරම්භ කරන පොසොන් තොරණ වගේම පොසොන් කලාපය දැක බලා ගන්න ගල්ගිලන්දට එන්න කියලා. ඉතින් මේ විශේෂ ආරාධනය ප්‍රදේශවාසී ගම්වාසී සියලුම දෙනා වෙනුවෙන් සංවිධායක මණ්ඩලය වෙනුවෙන් ගල්ගිලන්දේ පොසොන් කලාපය බලන්න එන්න අපිත් එක්ක.